ආයිබෝන්. සුරමනන්. අපේ ගැම්ම එනවා. Hello guys. අද අපි යන්නේ ජපානයේ හාහානොහි එකට තියෙන උත්සවයක් බලන්න. බායි කාලා වෙද්දී එන්න කිව්වා. අපේ කොහොම හරි ඇපාර්ට් එකේ ඉඳන් ස්කූල් එකට තියෙනවා විනාඩි 20ක විතර දුරක්. පහයි ඇරෙද්දි මේ දුවලා දුවලා දැන් ඉස්සරහා පේන්න තියෙනවා ස්කූල් එක. අවුලක් නෑ ෂේප්. දැන් වෙලාව 5:10යි. තව විනාඩි 5ට තමයි යන්න තියෙන්නේ. අවුලක් නෑ. ගිහිල්ලා ඉවරලා එතන තත්ත්ව බලලා මං ඉතුරු වීඩියෝ එක ඉතුරු ටික කන්ටිනියු කරන් යන්න. ස්කූල් එක ගාවට ආවා. අපේ මේ ඉන්නවා තුන් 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 ඉන්නවා. තුන් ආයිබෝන්. සුරමනන්. ඒ අර මූ දාලා ආව කලින්. හරිද? ඌට කුණු තේරෙනවා. සෙන්සේ ආවා. සෙන්සෙත් එක්ක දැන් අපි යනවා. යන්න. සෙන්සේ. ව්ලොග්. ビデオあ ඒ ඉන්න අපේ සෙන්සේ සෙන්සෙත් එක්ක දැන් යන ගමන් සෙන්සේ ළඟට ආවා. බලමු කොහෙ එක්ක යනවද දන්නේ නැහැ, මොනවා වෙයිද දන්නේ නැහැ. ගිහිල්ලා බලමු. බොරු කියලා එක්ක යනවද දන්නේ නැහැ. අපිට කිව්වා පෑන ඔය කොළේ විදිහට මේ ස්ටිකරේ නම ලියලා අලව ගන්න කියලා කිව්වා. ඒතරට ඇවිල්ලා ඉන්නේ මේ ඉන්නේ අපේ චීන ඩයල් එක, මේ ඉන්නේ මොංගෝලියන් ඩයල් එක. අපිත් ඉන්න අනිත් සෙට් එක. අපි සෙන්සර් තාම ඉඳගත්තේ නැහැ. අපිට කිව්වා මේ ගක්කෝ එකේදී මෙහෙම තමයි, මෙහෙම එකක් ජපානේ තියෙනවා ඉචිබන් තනොෂි කිව්වා. අම්මට සිරි වෙන්න න ටෝක්ස් වගේ දීලා ඔන්න පේනවනේ එක්කන් ඇවිල්ලා තියෙන එක. එතනට ඇවිල්ලා තෙන දේශනයක් අහගෙන ඉඳලා ඒ කට්ටිය කිව්වා. ඉතින් ගොඩක් දේවල් කියලා දුන්නා. ජපානේ මොනවද වෙන්නේ, මොනවද අම්මලාට දෙන්නේ, මෙයාලගේ ස්පෙෂල් මලක් තියෙනවා අම්මලාට මදර්ස් ඩේ එකට දෙන. ඒ මල ගැන කිව්වා. ඒ මල තමයි අපි අවසානයේ මේ හදලා අපේ කාඩ් එක ඇලවලා තියෙන. එන්නේ ඒ මල කපන විදිහ මම අපිට කියලා දෙනවා. ඒ මල අර කපන්නේ නිකන් අමුතුර නමලා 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 එන්නේ එහෙම සීන් එකකින් කපන්නේ. ඊට පස්සේ අපිට මදර්ස් ඩේ එකට කාඩ් එකක් හදන්න දුන්නා අම්මලාට යවන්න. ඊට පස්සේ අවසානයේ මම ඒකේ වීඩියෝ එක දාන්නම් හැමෝම හදලා දාපු ඒවා. කැලෙන්ඩර් වගේක් දවස් ගැන කියන්නේ. あとこれはねフリーですよ。何描いても。何かで絵を描いてもいいし。一番好きです。本当ですか。よかったです。 3 ඒප්‍රිල් කියලා කෙල්ලෙක් ඉන්නවා. ඒ කෙල්ල. දැන් කට්ටිය හදපු කාඩ් එක පෙන්නනවා. 私の作ったカードです。私の作ったカードです。 අපේ ගැම්ම එනවා. නෙතුලි-සන්, තකුෂි-සන්, සුමුදු-සන්. එල්ලගිරි ගැම්මට අපේ තුන්දෙනා මම ගිහිල්ලා ආවේ. මම ආ ඊයේ. දැන් අපිට අනිත් කට්ටිය බලන්න දීලා තියෙන්නේ. මේ තියෙන්නේ නෑ නෑ මියන්මාර් සෙට් එක. මෙතන හිටියේ නේපාල් සෙට් එකක්. මේ තියෙන්නේ නේපාල් අකුරු. එතන ඩයිජින් එකක් ඉන්නවා. お母さんありがとうでしょ。お母さんありがとう。ビクトルさんの母語。ビクトルロイヤル。ロイインドの方なの。そう、インド三種類書いてくれた。මේ තියෙන්නේ අපේ කට්ටියගේ වැඩ. මුතුලි සන්, තපුසි සන්, සුමුදු සන්. තුන් සන්. මේ ඉන්නේ තුන් සන්. මෙතන හිටියේ මියන්මාර් දෙන්නෙක්, කෙල්ලෝ දෙන්නෙක්. ヒンディー語の。で、これは එහෙ මේ තියෙන්නේ මගේ එක. මේ තියෙන්නේ මගේ එක. මේ චුගෝ අපේ චයිනා කොල්ලගේ කො යෙන්さんちょっとはいすみません。これモンゴル人。ちょっとはい。එහෙනම් යාළුවනේ අපි තවත් වීඩියෝ එකකින් පස්සේ හම්බ වෙමු. で今日のイベントは終わります。ありがとうございましたで終わります。その後、ありがとうございます。日本語学園は終わ。